අයබෝන් මම ශහන් මලික් හැමෝම සාදරයෙන් පිළිගන්නවා Off-Road Thinkers YouTube channel එකට. අදත් ඉතාමත් වැදගත් වීඩියෝ එකක් තමයි මම අරගෙන ඇවිල්ලා තියෙන්නේ. අද මම කියලා දෙන්න ලෑස්ති ඔයාලට ෆ්‍රීලාන්සර් කෙනෙක් හැටියට ඔයාලට ඉතාමත් වැදගත් ටිප්ස් 8ක්. මේ වීඩියෝ එක ඉතාමත් වටිනවා කියලා මම හිතනවා. ඒ නිසා අනිවාර්යයෙන්ම ඉවර වෙනකම් බලන්න. අදත් අපි මේ වීඩියෝ එකට අනුග්‍රහය දක්වන්නේ ලෝකේ තියෙන ජනප්‍රියම වෝටර් හීටර් නිෂ්පාදන ආයතනයක් වන කොන්ට්‍රමෝඩා ආයතනයේ විසින්. පළවෙනි ටිප් එක. ගොඩාක් අය කරන වැඩක් තමයි මේ ෆ්‍රීලාන්සින් පටන් ගන්නත් කලින් යාලා කල්පනා කරනවා මේ විදිහට ඉන්ටර්නෙට් එකෙන් සල්ලි හොයලා මට ගෙදරට සල්ලි හම්බ වෙයිද? කොහොමද මේ සල්ලි මම විත්ඩ්‍රෝ කරන්නේ? හරි මම සල්ලි ගොඩාක් හම්බ කරා කියන්නකෝ. ඉතින් විත්ඩ්‍රෝ කරගන්න බැරි වුණොත් වැඩක් නැහැනේ. මෙන්න මේ විදිහට විත්ඩ්‍රෝ කරන්නේ කොහොමද කියලා ඩවුට් කරන්න පටන් ගන්නවා. මේක ගොඩක් ෆ්‍රීලාන්සර්ස්ලා කරන වැරද්දක්. එහෙම හිතන්න එපා. ඔයාලා වැඩ කරන්න පටන් ගන්න. වැඩ කරන්න මහන්සි වෙන්න පටන් ගන්න. මම දැකලා තියෙනවා ගොඩාක් ෆ්‍රීලාන්සර්ස්ලා තමන් වැඩ කරන්න පටන් ගන්නත් කලින් ඒක නවත්තනවා. තමන්ගේ අදහස අත්හැරලා දානවා. අනේ ඕවා හරියන්නේ නැහැ. ඔය කිව්වට ඉන්ටර්නෙට් එකෙන් සල්ලි හම්බෙන්නේ නැහැ. මෙන්න මේ විදිහට වැරදි මතයක් හදාගෙන. ඒක අනිවාර්යයෙන්ම නැති කරගන්න ඔයාලට මුදල් විත්ඩ්‍රෝ කරගන්න ක්‍රමයක් හම්බ වෙනවාමයි. ඒ නිසා ඔයාලා දක්ෂ ෆ්‍රීලාන්සර් කෙනෙක් වෙන්න තමන්ගේ ස්කිල්ස් ෂාප් කරගන්න උත්සාහ කරගන්න. ඔයාලා දන්නවා ඇති PayPal තියෙනවා, Payoneer තියෙනවා. PayPal නම් ලංකාවට පොඩි ප්‍රශ්නයක් තියෙනවා. ඔයාලා ඒක දන්නවා ඇති. Payoneer අපිට පාවිච්චි කරන්න පුළුවන් එක උදාහරණයක් ඇටියට මම මේ කියන්නේ. ඔයාලා දන්නවා ඇති virtual bank account එකක් හදලා ඒක Fiverr වලට connect කරලා මේ විදිහට Payoneer හරහා ඔයාලට ඕන නම් මුදල් ලබා ගන්න පුළුවන්. මම මේ ඔයාලට එක උදාහරණයක් විතරයි කිව්වේ. මම කියන්නේ you will find a way. If there is a will, you will find a way. අහලා දෙන කතාව. ඒ හින්දා අනිවාර්යයෙන්ම ඔයාලා හිතන්න එපා කොහොමද මුදල් විත්ඩ්‍රෝ කරන්න කියලා. තමන්ගේ ස්කිල් එක ෂාප් කරගෙන වැඩි පටන් ගන්න. මේලඟ ටිප් එක ඉතාමත් වැදගත් ටිප් එකක් බිගිනර්ස්ට. මම එහෙම කියන්නේ ඇයි? දැන් බිගිනර් කෙනෙක්ට තමන්ගේ වැඩ ක්ලයන්ට්ස්ට පෙන්වන්න විදියක් නැහැනේ. එතකොට ක්ලයන්ට්ස්ලා බොරි වෙන්න පුළුවන්. එයාලා ඕඩර් එක දෙන්න කලින් දෙපාරක් හිතන්න පුළුවන්. මෙයාගේ වැඩ මම දැකලත් නැහැ. කොහොමද මම මෙයාට වැඩ දෙන්නේ කියලා. ඒකට ඔයාලට කරන්න දෙයක් තියෙනවා. ඔයාලට පුළුවන් ඔයාලගේ පෝර්ට්ෆෝලියෝ එකක් හදන්න. මේ පෝර්ට්ෆෝලියෝ එකේ ඔයාලට ඇතුළත් කරන්න පුළුවන් ඔයාලා කරලා තියෙන වැඩ. ඔයාලා ග්‍රැෆික් ඩිසයිනර් කෙනෙක් වෙන්න පුළුවන්, වීඩියෝ එඩිටර් කෙනෙක් වෙන්න පුළුවන්. මේ වෙබ්සයිට් එකේ ඔයාලට ඇතුළත් කරන්න පුළුවන් ඔයාලා කරලා තියෙන දේවල්. ඉතින් ඔයාලා රිවිව්ස් නැතිනම් ක්ලයන්ට්ස්ලා ඇවිල්ලා ඒ වැඩ බලලා එයාලා සෑහීමකටපත් වෙනවා නම්, එයාලා සැටිස් වෙනවා නම්, එයාලා ඔයාලට වැඩ දෙන්න තියෙන ඉඩකඩ ගොඩාක් වැඩි. ඒ නිසා ඔයා බිගිනර් කෙනෙක් නම් අනිවාර්යයෙන්ම උත්සාහ කරන්න පෝර්ට්ෆෝලියෝ වෙබ්සයිට් එකක් පවත්වාගෙන යන්න. පෝර්ට්ෆෝලියෝ වෙබ්සයිට් එකක් හදන්න මෙහෙම මේ මුදල් ලොකුට වියදම් කරන්න ඕනේ කියලා දෙයක් නැහැ. ඔයාලට ෆ්‍රී පෝර්ට්ෆෝලියෝ වෙබ්සයිට්ස් හදන්න ක්‍රම තියෙනවා. ඉස්සරහට එකතුලා ඉන්න Off-Road Thinkers හරහා මම ඒ ක්‍රම ගැනත් ඔයාලට කියලා දෙන්න ලෑස්තියි. ඊළඟ කාරණය. ඔබ යම් කිසි දෙයකට දක්ෂ වෙන්න පුළුවන්. ඉතින් මේ දක්ෂභාවය ඔයාලගේ ක්ලයන්ට්ස්ලා දැනගන්න ඕනේ. ඉතින් ඒ වෙනුවෙන් මුදල් වියදම් කරන්නේ නැතුව ඔයාලට දෙයක් කරන්න පුළුවන් නම් ඒක ගොඩක් හොඳ දෙයක්. මේ අපි ඉන්නේ ඒකට නියම තැන. කොතනද? YouTube එක. ඔයාලට පුළුවන් ඔයාලගේ ස්කිල්ස් ඔයාලා ටියුටෝරියල්ස් නිර්මාණය කරලා ඔයාලට YouTube එකේ ඇතුළත් කරන්න පුළුවන්. ඔයාලා දැකලා ඇති graphic designing ගැන සමහර skilled කට්ටිය ටියුටෝරියල්ස් කරනවා. එතකොට යාළුවට අනිවාර්යයෙන්ම ඕඩර්ස් එන්න තියෙන ඉඩකඩ වැඩි. අනිවාර්යයෙන්ම ක්ලයන්ට්ස්ලා එයාලට කතා කරනවා. තවත් සමහර අය ඊමේල් මාකටිං ගැන ටියුටෝරියල්ස් කරනවා. තවත් සමහර අය මේ වීඩියෝ එඩිටිං ගැන ටියුටෝරියල් කරනවා. මෙන්න මේ විදිහට තමන්ගේ ස්කිල් එක මාකට් කරන්න පුළුවන් හොඳ ක්‍රමයක් තමයි මේ YouTube එක කියලා කියන්නේ. මම පොඩි උදාහරණයක් කියන්නම්. මම මූවි රිවිව් channel එකක් කරනවා ශහන් මලික් එන්ටර්ටේන්මන්ට්. ඔයාලා දන්නවා ඇති. ඉතින් ඒ channel එකට ගොඩක් අය ඇවිල්ලා මගේ වීඩියෝස් බලලා මට කතා කරලා කියලා තියෙනවා මගේ ෆිල්ම් එකට රිවිව් එකක් කරගන්න පුළුවන්ද? මගේ ෂෝට් ෆිල්ම් එකට රිවිව් එකක් කරගන්න පුළුවන්ද? මෙන්න මේ විදිහට මාව ගොඩාක් අය අප්‍රෝච් කරලා තියෙනවා. ඉතින් ඔයාලගේ ස්කිල් එක ඔයාලා මාකට් කරලා ටියුටෝරියල්ස් නිර්මාණය කරන්න පටන් ගත්තොත් දැනුම ෆ්‍රී නොමිලේ බෙදන්න පටන් ගත්තොත් වරදවා ගන්න එපා. සේවාව ෆ්‍රී නෙමෙයි. දැනුම ඔයාලා ෆ්‍රී බෙදන්න පටන් ගත්තොත් අනිවාර්යයෙන්ම ඔයාලා විශ්වාස කරලා ඔයාලා ළඟට ක්ලයන්ට්ස්ලා එනවාමයි. මේ ළඟ කාරණය.
සමහර අය කියනවා මම දැකලා තියෙනවා ඉංග්‍රීසි කියන්නේ අපේ භාෂාව නෙමෙයි අපි පුළුවන් තරම් මේ සිංහලෙන් වැඩ කරන්න ඕනේ අපි පුළුවන් තරම් මේ සිංහල භාෂාව පදනම් කරගෙන අපි හැසිරෙන්න ඕනේ මේ සමාජය අන්න ඒ විදිහට මම කතා බහක් මේ කාලේ විශේෂයෙන්ම ලංකාවේ අහලා තියෙනවා. ඉතින් ඒකට මට කියන්න තියෙන්නේ සිංහල භාෂාවෙන් නම් අපිට ඉන්ටර්නැෂනල් ක්ලයන්ට්ස්ලා අප්‍රෝච් කරන්න බෑ. මොකද টপ ඉන්ටර්නැෂනල් ලැන්ග්වේජ් එක වෙලා තියෙන්නේ දැනට ඉංග්‍රීසි. ඉංග්‍රීසි භාෂාව අනිවාර්යයි. අපි ඉංග්‍රීසියෙන් කමියුනිකේට් කරන්නම ඕනේ. මම කලින් කිව්වා වගේ ඒකට හේතුව තමයි මේ ලෝකේ වැඩිම භාවිත වෙන භාෂාව තමයි ඉංග්‍රීසි කියන්නේ. ඒ නිසා ඔයාලගේ ඉංග්‍රීසි දැනුම අනිවාර්යයෙන්ම හොඳ ලෙවල් එකකට ගේන්න ඕනේ. ඔයාලගේ client කිව්වොත් hey let's jump into Zoom call and talk about our project. එහෙම ඔයාලට කිව්වොත් ඔයාලට තේරෙන්න ඕනේ ඔයාලට Zoom call එකක් අරගෙන ඒ project එක කරන්නේ කොහොමද? How are you gonna do it? When are you gonna deliver? මේ විදිහට මේ වැදගත් ප්‍රශ්න තියෙන්නේ. මේ ප්‍රශ්න වලට උත්තර ඔයාලට දෙන්න පුළුවන් වෙන්න ඕනේ. ඒ ප්‍රොජෙක්ට් එක ගැන සම්පූර්ණයෙන් ඔයාලට පැහැදිලි කිරීමක් කරන්න පුළුවන් වෙන්න ඕනේ. එහෙම නැතිනම් මොකද්ද වෙන්නේ? ක්ලයන්ට් ඔයාගෙන තියෙන රිලයබිලිටිය අඩු වෙන්න පුළුවන්. ඒ නිසා අනිවාර්යයෙන්ම තමන්ගේ ඉංග්‍රීසි ස්කිල්ස් පොලිෂ් කරගන්න. මේ ළඟ කාරණය ඔයාලගේ සර්විසස් ඔයාලා ෆ්‍රී දෙන්න නම් එපා. මම කියන්නේ ඔයාලට දැන් මේ YouTube වගේ platforms වල නම් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් ඔයාලගේ knowledge එක share කරගන්න. ඔයාලට content free දෙන්න පුළුවන්, දැනුම free දෙන්න පුළුවන්. නමුත් ඔයාලගේ premium service එක කීයටවත් ඔයාලා free දෙන්න එපා. ඔව් සමහර ලාවට ඔයාලට හිතන්න පුළුවන් පොඩි වැඩක් කියලා විනාඩි 5යි යන්නේ, විනාඩි 10යි යන්නේ. මේ විදිහට ඔයාලට හිතන්න පුළුවන්. හැබැයි ඒ වැඩේ විනාඩි 5න් විනාඩි 10න් කරන්න පුළුවන් වෙන්න ඔයාලා අවුරුදු ගාණක් මහන්සි වුණා වෙන්න පුළුවන්. ඒ නිසා ඔයාලගේ premium service එක ඔයාලා කීයටවත් free දෙන්න එපා. මේක ඉතාමත් වැදගත් ටිප් එකක්. ඔව් ඔයාලට ඩිස්කවුන්ට් දෙන්න පුළුවන් මේ විදිහට කස්ටමර් සැටිස්ෆයි කරන්න, කස්ටමර්ත් එක්ක ඔයාගේ විශ්වාසය වැඩි කරගන්න. ඒ විදිහට ඔයාලට ඩිස්කවුන්ට්ස් දෙන්න පුළුවන්. මම අර කලින් කිව්වා වගේ කන්ටෙන්ට් ගොඩක් දෙන්න පුළුවන්. අන්න ඒ විදිහේ ට්‍රික්ස් පාවිච්චි කරන්න පුළුවන් මේ ඔඩියන්ස් එක අප්‍රෝච් කරද්දී. හැබැයි ඔයාලගේ ප්‍රීමියම් සර්විස් එක නම් ෆ්‍රී දෙන්න එපා. ඒකට හේතුව තමයි අපේ සබ්කොන්ෂස් මයින්ඩ් එකේ දෙයක් තියෙනවා අපිට ෆ්‍රී දෙයක් හම්බෙද්දී අපි ඒ දේ අගය කරන්නේම නැහැ. එම නිසා අනිවාර්යයෙන්ම ඔයාලගේ සර්විස් එකට ඔයාලා charge කරන්න. මේ ළඟදී මුදල් වලට වඩා ඔයාලා සෞඛ්‍යයට තැනක් දෙන්න පුරුදු වෙන්න. මම මෙම් කියන්නේ හේතුව තමයි ගොඩාක් අය තමන්ගේ සෞඛ්‍ය ගැන හිතන්නේ නැතුව වැඩ කරගෙන යනවා. ඉතින් ඒකෙදි අපිට අනාගතයට ප්‍රශ්න එන්න පුළුවන්. මම දන්නවා මම මේ කොහොම කිව්වත් මටත් මේ පොයින්ට් එක මිස් වෙන වෙලාවල් තියෙනවා. හැබැයි මම පුළුවන් තරම් උත්සාහ කරනවා නැගිටලා වැඩ කර ඉන්න ගමන් ටිකක් නැගිටලා විනාඩි 10ක් 15ක් ඇවිදලා චුට්ටක් එක්සර්සයිස් කරලා ඒ විදිහට මේ මගේ හෙල්ත් එක මේන්ටේන් කරගන්න මම පුළුවන් උපරිම උත්සාහ කරනවා. ඔයාලට ඕනේද ටිකක් කල් යද්දි කොන්දේ අමාරුවක්, බෙල්ලේ අමාරුවක් මෙන්න මේ විදිහට ලෙඩ එන්න පටන් ගත්තයින් පස්සේ ඔයාලට එතනදී ඔයාලගේ වැඩ ගොඩක් පාඩු වෙන්න ඉඩ තියෙනවා. ඉතින් ෆියුචර් එක ගැන හිතලා හරි තමන්ගේ හෙල්ත් එක තමන් පරිස්සම් කරගන්න ඕනේ. ඒ තමයි ඊළඟ ටිප් එක. මේ ළඟ කාරණය ෆ්‍රීලාන්සර් කෙනෙක් හැටියට කවදාවත් තමන්ගේ සර්විස් එක දීමේදී මේ ෆ්‍රීලාන්සින් වෙබ්සයිට්ස් උඩ පමණක් යැපෙන්න එපා. ඒ කියන්නේ ඔයාලා ෆයිවර් ඉන්නෝ නම් තමන් ෆයිල් එකකින් එළියට ගිහිල්ලා ප්‍රොමෝට් කරන්න ඔයාලා පුරුදු වෙන්න ඕනේ. ඉතින් මෙතනදී මම ආයෙත් චුට්ටක් කතා කරන්නේ අර මම කලින් කිව්ව පොයින්ට් එක මතක ඇති ඔයාලට පුළුවන් YouTube වීඩියෝස් කරන්න. ඒ වගේම ඔයාලට පුළුවන් ඔයාලගේ සර්විසස් ගැන බ්ලොග්ස් ලියන්න. ඒ වගේම වැදගත්ම දෙයක් තමයි සෝෂල් මීඩියාද වෙනම ලෙවල් එකකට ගිහිල්ලා තියෙනවා. මේ සෝෂල් මීඩියා වලට පාවිච්චි කරන්න පුළුවන් ඔයාලගේ සර්විසස් මාකට් කරන්න. ඉතින් මම මේ කිව්වේ පොඩි උදාහරණ කීපයක්. මේ වගේ out of the box හිතන්න පුරුදු වෙලා ඔයාලගේ සර්විසස් ෆයිවර් වලින් එළියට ගිහිල්ලා අප්වර්ක් වලින් එළියට ගිහිල්ලා ප්‍රොමෝට් කරන්න පුරුදු වෙන්න. ඔයාලා නිකන් ෆයිවර් වල ගිග් එකක් දාලා තිබ්බා කියලා ඔයාලට ඕඩර්ස් එන්නේ නැහැ. 90% කට්ටිය ඒ විදිහට තිබ්බොත් ෆේල් වෙනවාමයි. ඒ නිසා චුට්ටක් දුර කල්පනා කරලා තමන්ගේ සර්විසස් මේ ෆ්‍රීලාන්සින් වෙබ්සයිට්ස් වලින් එළියට ගිහිල්ලා ප්‍රොමෝට් කරන්න පුරුදු වෙන්න. මේ ළඟ කාරණය මම මගේ වීඩියෝස් වල මීට කලිනුත් කියලා තියෙනවා ඉවසීම කියන්නේ ඉතාමත් වැදගත් දෙයක්. වටේ ඉන්න අය ඔයාලව කකුලෙන් අදින්න පුළුවන්, එයාලා කියන්න පුළුවන් ඕක වෙන්නේ නැහැ, දැන් ඕකම අල්ලගෙන ඉන්න එපා, ඔච්චර try කරා කියලා තේරුමක් නැහැ. ඔයාගේ ඔළුවටත් ඒක වදිනවා, ඔයාටත් හිතෙන්න පුළුවන් අයියෝ මම මේ gig එක ගන්න කොච්චර මහන්සි වුණාද, මම මේ skill එක
ඩිවලොප් කරන්න කොච්චර මහන්සි වුණාද? ඇයි මට මෙහෙම වෙන්නේ? මේක කරලා වැඩක් නැහැ. අන්න ඒ විදිහට ඔයාලට දැනෙන්න පුළුවන්. එහෙම හිතන්න එපා. ඒ නෙගටිව් එනර්ජි එක එළියට දෙන්න එපා. හැම වෙලෙම පොසිටිව් ඉන්න. ඉවසීමෙන් ඉන්න. අවුරුද්දක් වෙන්න පුළුවන්, දෙකක් වෙන්න පුළුවන්, තුනක් වෙන්න පුළුවන්, පහක් වෙන්න පුළුවන්, හයක් වෙන්න පුළුවන්. හැබැයි ඔයාලා හරියට ඔයාලගේ ගෝල් එකට වැඩ කෙරුවොත් ඔයාලට අනිවාර්යයෙන්ම තමන්ගෙම කියලා ස්ට්‍රෝං ඔන්ලයින් බිස්නස් එකක් හදාගන්න පුළුවන් අනිවාර්යයෙන්ම. ඉතින් අර ප්‍රතිඵල ආපු නැති කාලෙටත් එක්ක හරියන්න තමයි අර කාලය ගියාම තමන්ගේ ඒ සර්විසස් මාකට් වෙන්න පටන් ගත්තම සර්විසස් ක්ලයන්ට්ස් අතරට යන්න පටන් ගත්තම ඔයාලට ප්‍රතිඵල හම්බ වෙන්නේ. ඒ නිසා ඉවසීම කියන දේ අනිවාර්යයෙන්ම තියාගන්න පුරුදු වෙන්න බිස්නස් එකක් හදද්දී. එතකන් ඔයාලා තමන් වෙනුවෙන් තමන්ගේ ස්කිල් එක තව තවත් ඩිවලොප් කරමින් තමන්ව ප්‍රොමෝට් කරමින් තමන්ගේ ටාගට් එකට යන්න ප්ලෑන් එකක් හදන්න. ඒක තමයි ඉතාමත් වැදගත් 8 වෙනි ටිප් එක. මෙන්න මේ විදිහේ වීඩියෝස් දිගටම බලන්න. ඔයාලා අනිවාර්යයෙන්ම අපිට සපෝට් කරන්න. අපේ channel එක subscribe කරන්න. ඒ වගේම bell icon එකත් ඔබන්න. මතක් කරන්න ඕනේ මේ වැදගත් content ඔයාලට ගේන්න මට උදව් වුණේ අදත් කොන්ට්‍රොමෝඩා ලෝකේ තියෙන ජනප්‍රියම වෝටර් හීටර් නිෂ්පාදන ආයතනයක් වන කොන්ට්‍රොමෝඩා ආයතනය විසින්. ආයෙත් මතක් කරන්න subscribe කරන්න. bell icon ඔබන්න. දිගටම එකතු වෙලා ඉන්න off road thinkers YouTube channel එකත් එක්ක.